මේ මගේ බඩු ටික අරගෙන මොකක් කරන්නේ? මමනේ අද වීඩියෝ එකක් කරන්න හිටියේ. ෂා මරුනේ. ඒ කියන්නේ ඔයා ජිම් යනවද? හරි. එහෙනම් අහමුකෝ බලන්න අපේ යාළුවන්ටත් දැනගන්න එක. Hi. I'm on my match in the dark. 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 I'm on my match. අනිවාර්යෙන්ම ස්කූබි. බිත්තර කියන්නේ ගොඩක් හොඳ ආහාරයක් මාංශ පේශි වර්ධනය කරන කෙනෙක්. ඉතින් ඒ වගේම තමයි බිත්තරවල මේ බයොලොජිකල් වැලියු එක ගොඩක් ඉහළ අගයක් ගන්නවා. ඒ කියන්නේ essential amino acids වැඩි ප්‍රමාණයක් මේ බිත්තරවල අඩංගු වෙලා තියෙනවා. ඉතින් ඒක නිසාම බිත්තර කියන්නේ ගොඩක් හොඳ ප්‍රෝටීන බහුල ආහාරයක්. ඒ වගේම සාමාන්‍ය බිත්තරයක ප්‍රෝටීන ග්‍රෑම් 6ක්, ඒ වගේම ෆැට් එක ග්‍රෑම් 4ක්, ඒ වගේම සැචුරේටඩ් ෆැට් නැත්නම් සම්ප්‍රයුක්ත මේදය ග්‍රෑම් 1.2ක් වගේ අඩංගු වෙනවා. ඊට අමතරව යකඩ, විටමින්, khනිජ ලවණ වගේ මේ දේවල් ගොඩක් අඩංගු වෙනවා බිත්තරවල. ඉතින් ඒ වගේම ලේසියෙන්ම ඔයාලට කඩේකින් ලේසියෙන්ම ගන්න පුළුවන් මේ බිත්තර. ඒ වගේම ගාන අඩුයි. ඉතින් ඒක නිසාම බිත්තර කියන්නේ ඇඟ හදන කෙනෙක්ට නම් ගොඩක් හොඳ ආහාරයක්. එපා ස්කූබි එපා. සාමාන්‍ය යාළුවනේ බිත්තර මේ ස්කූබි බොනවා වගේ මේ නිකම්ම බොන්න හදන්න එපා. මොකද බිත්තරවල තියෙන බැක්ටීරියා. ඉතින් බැක්ටීරියා නිසා සමහර වෙලාවට ඔයාලට එක එක අසාත්මිකතාවලට මුහුණ දෙන්න සිද්ධ වෙයි. ඉතින් ඒක නිසා ඔයාලා වැඩි නියුට්‍රිෂන් ප්‍රමාණයක් ගන්න, විශේෂයෙන්ම වැඩි ප්‍රෝටීන් ප්‍රමාණයක් ගන්න කියලා බිත්තර නිකම්ම බොන්න එපා. සාමාන්‍යයෙන් බිත්තර ආහාරයට ගනිද්දී තම්බල හරි ෆ්‍රයි කරලා හරි බිත්තර පාවිච්චි කරන්න. නැතුව නිකන් නියුට්‍රිෂන් වැඩියෙන් ගන්න කියලා බිත්තර එහෙම බොන්න එපා. මෙහෙමයි ස්කූබි. සාමාන්‍යයෙන් ඔයාගේ අවශ්‍යතාවය මත ඔයා ෆ්‍රයි කරලාද කන්න ඕනේ නැත්නම් ඔයා බොයිල් කරලාද කන්න ඕනේ නැත්නම් තම්බලද බිත්තරේ කන්න ඕනේ කියලා තීරණය වෙනවා. සමහර වෙලාවට ඔයා ගොඩක් කැලරි ප්‍රමාණය ගැන උනන්දු වෙන කෙනෙක් නම් ඔයාට පුළුවන් මේ බොයිල් කරලා නැත්නම් තම්බල බිත්තරේ ආහාරයට ගන්න. මොකද එතකොට ලොකු කැලරි ප්‍රමාණයක් ඔයාට අඩු කරගන්න පුළුවන් ඒ තම්බන නිසා. නමුත් ඔයා ෆ්‍රයි කරලා ගනිද්දී ඔයා ෆ්‍රයි කරන්න භාවිතා කරන ඔයිල් එක අණුව වගේම ඔයිල් ප්‍රමාණය අනුව මේකේ කැලරීස් ගාන සාමාන්‍යයෙන් 85 ඉඳන් 120කට දක්වා වැඩි වෙන්න පුළුවන්. නමුත් ඔයා බොයිල් කරලා නැත්නම් හાર્ඩ් බොයිල් කරලා ගත්තොත්, තම්බල ගත්තොත් ඔයාට මේ කැලරීස් ගාන සාමාන්‍යයෙන් 75ක් වගේ උපරිම ගානකට තියාගන්න පුළුවන්. සාමාන්‍ය ඉතින් ඒ වගේම තමයි තවත් දෙයක් තියෙනවා. ඔයාට තව ඔප්ෂන් එකක් තියෙනවා. මේක ෆ්‍රයි කරනකොට මේකේ ප්‍රෝටීන් ස්ට්‍රක්චර් එක වෙනස් වෙනවා. ඉතින් මේ ප්‍රෝටීන් ස්ට්‍රක්චර් එක වෙනස් වෙන එකත් එක්කම ටිකක් හොඳ සපෝට් එකක් තියෙනවා මේ ඇබ්සෝප්ෂන් එකට. ඉතින් ප්‍රෝටීන් වල ව්‍යුහය වෙනස් වීමත් එක්කම මේ ඇබ්සෝප්ෂන් එක ගොඩක් ලේසි වෙනවා. ඉතින් ප්‍රෝටීන් වලින් උපරිම කාර්යයක් කරගන්න උදව් වෙනවා මේ ෆ්‍රයි කරන එක. ඉතින් ඔයාලා හිතලා බලන්න ඔයාට ගැළපෙන විදිහට ඔයා බිත්තර ආහාරයට ගන්න. ඒ වගේම කැලරි ප්‍රමාණය ගැන සැලකිලිමත් වෙන්න. නමුත් මේ දෙකේ තියෙන මේ නියුට්‍රිෂන් කන්ටෙන්ට් එකේ ලොකු වෙනසක් නම් දකින්න හම්බෙන්නේ නැහැ. ඔයා ෆ්‍රයි කරත් ඔයා තම්බල ආහාරයට ගත්තා. අර කැලරි ප්‍රමාණය තමයි ටිකක් වෙනස් වෙන්නේ. නෑ ස්කූබි. බිත්තරයක කහමදේ තියෙන්නේ ගොඩක් කට්ටිය හිතන්නේ මේ කොලෙස්ටරෝල් ගැන. නමුත් බිත්තරයක කහමදේ තියෙන්නේ low density lipoprotein නැත්නම් LDL නෙමෙයි HDL. ඒ කියන්නේ high density lipoprotein. HDL කියන්නේ අපේ low density lipoprotein bad cholesterol පාලනය කරන්න උදව් වෙන දෙයක්. ඒ වගේම healthy cholesterol. ඉතින් ඒකේ කිසිම ප්‍රශ්නයක් නැහැ. ඒ වගේම තමයි සාමාන්‍ය United States Health Council එක එකට නිර්දේශ කරලා තියෙන විදිහට සාමාන්‍යයෙන් නිරෝගීමත් පුද්ගලයෙක් දවසකට බිත්තර 3ක් කහමදත් එක්ක ආහාරයට ගන්න පුළුවන් කියලා ඒකට නිර්දේශ කරලා තියෙනවා. ඉතින් බිත්තරේ කහමදේ කෑව කියලා කිසිම ප්‍රශ්නයක් නැහැ. ඒ වගේම ඔයාලගේ අර කැලරි ගාන, ඔයාලට දවසකට අවශ්‍ය වෙන කැලරි ගාන පාලනය කරනවා නම් අනිවාර්යයෙන්ම මේ බිත්තරෙන් හම්බෙන කැලරි ගානත් මතකයේ තියාගෙන ඒකත් එකතු කරගන්න ඔයාගේ දවසේ කැලරි ගාන ගණනය කරනකොට. මොකද එතකොට ඔයාට අවශ්‍ය කරන බිත්තර ප්‍රමාණය ඔයාට පාලනය කරන්න පුළුවන්.
එහෙම නැත්නම් බිත්තර මෙච්චර ගාණක් කන්න කියලා නෑ. ඔයාලට පුළුවන් ඔයාගේ කැලරි ගාණත් එක්ක මැච් කරලා බිත්තර 3ක් 4ක් වගේ දවසකට ආහාරයට ගන්න. අන්න ඉතින් ඒක තමයි ප්‍රශ්නේ ස්කූබි. දැන් ඔයාටත් එක්ක තේරුම් ගන්න තමයි මම මේ කියන්නේ. බිත්තර විතරක් කාලා නම් හරියන්නේ නැහැ. බිත්තරෙන් හම්බෙන්නේ ප්‍රෝටීන් ග්‍රෑම් 6ක් විතර. ඉතින් බිත්තර දෙකක් කෑවොත් 12ක් හම්බෙයි. බිත්තර 3ක් කෑවොත් 18ක් හම්බෙයි. ඉතින් නමුත් මේ ප්‍රෝටීන් ප්‍රමාණය ඔයාගේ ශරීරයේ මාංශපේශී වර්ධනය නම් ඔයාට අවශ්‍ය වෙන්නේ මාංශපේශී වර්ධනයට මේ හම්බෙන ප්‍රෝටීන් සුළු ප්‍රමාණය මදි. ඔයාට ඇත්තටම ඔයාගේ බොඩි වෙයිට් එකේ 1 කිලෝග්‍රෑම් එකක් 2.5 වගේ අතර ප්‍රමාණයක් ග්‍රෑම් ප්‍රමාණයක් ඔයාගේ වෙයිට් එකෙන් ඔයාගේ බරෙන් කිලෝග්‍රෑම් එකකට හරියන්න ගන්න. ඉතින් එතකොට කිලෝග්‍රෑම් 100ක් බර කෙනෙක් සාමාන්‍යයෙන් කොච්චර ප්‍රෝටීන් ගණන් ගන්න ඕනේ? සාමාන්‍යයෙන් 2.2ක් කියන්නේ 1 කිලෝග්‍රෑම් එකකට ග්‍රෑම් 220ක් වගේ ගන්න වෙනවා. ඉතින් ග්‍රෑම් 220ක් කියන්නේ මේ බිත්තර කොච්චර කන්න ඕනේ? ඒකට ගන්න අනිත් දේවලුත් තියෙනවා. ඔයාලට යන්න පුළුවන් වේ ප්‍රෝටීන් එකකට නැත්නම් මාංශමය අනිත් දේවල් මාළු මස් බිත්තර අනිත් දේවල් ඒ වගේ ප්ලාන්ට් බේස් ප්‍රෝටීන් සෝස් එකකට ඉතින් මේ වගේ ගොඩක් දේවල් ඔප්ෂන් තියෙනවා. ඉතින් මේ එක જાතියේ ප්‍රෝටීන් සෝසස් එකතු කරගෙන ඔයාලට දවසට අවශ්‍ය කරන ප්‍රෝටීන් ප්‍රමාණය සපුරා ගන්න උත්සාහ කරන්න. ඒ වගේම මම අර හැම වෙලේම කියනවා වගේ කැලරි ප්‍රමාණය, ෆැට් ප්‍රමාණය, කාබෝහයිඩ්‍රේට් ප්‍රමාණය මේ ගැන අවධානය දෙන්න. ඉතින් යනෝනේ තවත් මොන හරි ප්‍රශ්න තියෙනවද ස්කූබිට? Oh no. මොකද මේ ස්කූබිටත් මේ වගේ ප්‍රශ්න තියෙනවා. ඉතින් ඉස්සරහටත් ස්කූබි එකතු වෙයි මේ FITGEEK YouTube channel එකත් එක්ක අලුත් විදියට. එහෙනම් ස්කූබිටත් ජය වේවා, ඔයාලටත් ජය වේවා. අපි ඉස්සරහට පොඩ වැඩක් කරමු. ජය වේවා.